අද ඔයගොල්ලන්ව හම්බ වෙන්න එන්නේ මම රටේ තියෙන විශේෂ අපදා තත්ත්වයක් එක්ක බොහොම සංවේදී අවස්ථාවක අපි ඉන්නේ. ඒ සංවේදී රූප රාමු අපිට එනවා ජාත්‍යන්තර හරහා ඉන්ටර්නෙට් එකේ. ඉතින් මම ඇත්තටම ඔයගොල්ලෝ හම්බ වෙන්න ආවේ අපේ රටේ මිනිස්සු අසරණ වෙලා ඉන්නවා, අවතැන් වෙලා ඉන්නවා, තමන්ගේ ජීවිත අහිමි වෙලා තියෙනවා, ළඟම ඥාතීන් අහිමි වෙලා තියෙනවා. මේ වගේ විවිධ දේවල් අපි දකිනවා සමාජ මාධ්‍ය ඔස්සේ. රට ඉන්න රට විරුවෝට මං ආරාධනා කරන්න ආවේ පුළුවන් නම් අපේ රටේ ඉන්න මිනිස්සු වෙනුවෙන් උදව්වක් උපකාරයක් කරන්න. මං දැක්කා රජයෙන් දාලා තිබ්බ ඇකවුන්ට් නම්බර්ස් වගේ. මං ඒක මේ තිරේ දිස් වෙන්න දානවා. අපිට පුළුවන් විදිහට මට පුළුවන් විදිහට මං උදව් කරනවා. ඕගොල්ලන්ටත් පුළුවන් නම් පාට, ජාති, පක්ෂ භේද අමතක කරලා රට ගොඩනගන්න රටේ මිනිස්සු වෙනුවෙන් උදව්වක් කරන්න කියලා මං ආරාධනා කරන්නේ. හරිම සංවේදී අවස්ථාවක් අපි දැක්කා විවිධ විදියට. පුළුවන් විදියට Tamanට පුළුවන් විදියට උදව් කරන්න කියලා කියන්නේ. මං තව දෙයක් කියනවා, මගේ මේ පේජ් එකේ තියෙන වීඩියෝ වලින් එන සල්ලි මම ඒ සඳහා යොමු කරනවා. මම තව ආරාධනා කරනවා මට වැඩිය හොඳට සල්ලි හොයන Facebook, YouTube වලින් හොයන කට්ටියටත් පුළුවන් නම් තමන්ගේ මුදල් අවතැන් වූ මිනිස්සු වෙනුවෙන්, තමන්ගේ ජීවිත අහිමිවන්ගේ දරුවන් වෙනුවෙන් පුළුවන් නම් යොදවන්න කියලා. තමන්ට පුළුවන් විදියට පුළුවන් උපරිමයෙන් අපි අපේ රට ගොඩනගන්න උදව් කරමු කියලා තමයි මට කියන්න.